බෙදනවා මොකෙන්ද? හේතුවේ පරිමාව බෙදීම මොකද්ද? අර්ධ ගෝලයේ පරිමාව. අර්ධ ගෝලයේ කියන සූත්‍ර දෙක L1 πr වර්ගයයි h බෙදීම තුනෙන් හතරයි පයි r ඝන. රයිට්, ලස්සන එක දාමු. තුනෙන් එක ගුණ කිරීම ඈ දෙකෙන් අර්ධ ගෝලයෙන් හරි තුනෙන් එක වැඩි කිරීම පයි වැඩි කිරීම අරය 28 වැඩි කිරීම 28 වැඩි කිරීම 15 බෙදීම තුනෙන් හතර වැඩි කිරීම පයි වැඩි කිරීම හත වැඩි කිරීම හත වැඩි කිරීම දෙකෙන් එක. හත ඒවා තුනක් වැඩි කිරීම දෙකෙන් එක. දැන් තුනෙන් එක වැඩි කිරීම පයි වැඩි කිරීම 28 වැඩි කිරීම 28 වැඩි කිරීම 15 ගුණ කිරීම මොකද්ද? හතර එතකොට උඩ තුන. එතකොට මෙතන යට එනවා මොකද්ද? පයි වැඩි කිරීම හත වැඩි කිරීම හත වැඩි කිරීම හත වැඩි කිරීම උඩ දෙක. දැන් අපි මේක සරල කරමු කියන්න. මේ තුනට මේ තුන 5 ට 5 හතර වරක් එකයි හතර වරක් කීයද? හතයි. මේ හතට මේ හතත් කපන්න පුළුවන්. හතර හතරක හත් වරක් හතර. එතකොට එනවා හතරක් පහළොව හැටයි හැට වරක් දෙක එකසිය විස්සයි. 120 බෙදීම හත කීයක් එනවද? 17.1. එතකොට අපිට හදන්න පුළුවන් අවම ගෝල ගාන කීයද? 17යි. හරිද? අවම ගෝල.